ඔබේ දයාබර සෙනෙහදියෙන් කලාවැව පිරුණා. අතීතය, වර්තමානය, අනාගතය ගැන කතා කරන මහා පවුරක් තමයි සිනමාව කියන්නේ. පළවෙනියටම මම චිත්‍රපට උළෙලක් සඳහා ඉල්ලුම් කරේ පැවැත්ම චිත්‍රපටයේ. අරමුණක් නැති ජීවිතේ මට මගේ ජීවිතෙත් එක්ක යන්න දුක සතුට බෙදා ගන්න කවුරු හරි ඕනේ මචං. උඹේ ඔය නියඟේට මම පොද වැස්සක්ද මහ වැස්සක්ද කියලා නම් මම දන්නේ නැහැ. මං උඹට ආදරෙයි බං. ඇයි උඹ අවසර නැතුව මගේ ලෝකෙට ආවේ? මට සමාව වෙන්න. වර්ණහීන අතරේ කෙටි චිත්‍රපට තුළින් ජීවිතය වෙන විදිහ දකින්න. ළඟදීම 11,823 පමණයි..